ඔබ හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්වලක් කියන මේ අපේ වැඩසටහනේ අද අපි ඔබත් එක්ක එකතු වෙනවා අලුත් වැඩසටහනක් අරගෙන. දැන් අද අපි කතා කරන්නේ මේ නවෝත්පාදනය ගැන. දැන් මේ නවෝත්පාදනය ගැන කිව්වහම හුඟක් අයට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මොකද්ද මේ නවෝත්පාදනය කියන්නේ කියලා. සිංහල වචන නම් ඒ තරම්ම වැඩි කාටවත් සමීප නැහැ. නමුත් ඉනෝවේෂන් කිව්වොත් තමයි හුඟක් අයට තේරෙනවා. දැන් අද අපි මේ කතා කරන්න යන්නේ මේ ඉනෝවේෂන්. එහෙම නැත්නම් මේ නවෝත්පාදනය කියන්නේ ස්ටාර්ට්අප්ස් වලට සහ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට කොහොමද භාවිතා කරන්න පුළුවන් කියලා. දැන් මේ කතිකාවත අද අපිත් එක්ක කරන් යන්න අපිට එකතු වෙනවා අද බොහොම තරුණ ව්‍යවසායකයෝ දෙන්නෙක්. එක්කෙනෙක් තමයි ලොනාලි රොඩ්රිගු, අනිත් කෙනා තමයි ජිහාන් විජේසිංහ. දැන් මේ දෙන්නත් එක්ක අද අපි කතා කරනවා කොහොමද මේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට එහෙම නැත්නම් ස්ටාර්ට්අප්ස් වලට නවෝත්පාදන එහෙම නැත්නම් ඉනෝවේෂන් පාවිච්චි කරන්න පුළුවන් කොහොමද කියලා. ඉතින් දැන් මම පොඩ්ඩක් මතක් කරන්නම් ඇයි අපි මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන මේ අපේ වැඩසටහන කරන්න කියලා ඉවරලා. මේක කරන්න ප්‍රධාන වශයෙන්ම මූලික වෙච්ච කරුණු හතරක් තියෙනවා. පළවෙනි එක තමයි අපිට අවශ්‍යයි අපේ ව්‍යවසායකයන්ට විශේෂයෙන් මේ සුළු හා මධ්‍ය පරිමාණ ඒ වගේම ස්ටාර්ට්අප් කරන අපේ ව්‍යවසායකයන්ට උන්ට අවශ්‍ය ව්‍යවසායික දැනුම ලබා දෙන එක. ඉතින් අද අපි කරන්න යන්නේ මේ ඉනෝවේෂන් සම්බන්ධයෙන් ඔබට අවශ්‍ය දැනුම ලබා දෙන එක. දෙවෙනි එක තමයි අපිට ඕනේ අපේ ව්‍යවසායකයන්ගේ තියෙන විනය පොඩ්ඩක් මීට වඩා හොඳට හදාගන්න උදව් කරන්න. මොකද මේක සෑහෙන වැදගත් දෙයක් විශේෂයෙන්ම තමන්ගේ තියෙන ව්‍යාපාර බිස්නසස් පටන් ගත්ත තැනින් ඉදිරියට අරන් යනකොට. තුන්වෙනි එක තමයි අපිට අවශ්‍යයි අපේ ලංකාවේ ඉන්න ව්‍යවසායකයන්ට මීට වඩා හොඳ තමන්ට දැනට තියෙනවට වඩා හොඳ වර්ල්ඩ් view එකක් දෙන්න. එහෙම නැත්නම් think big attitude එකක් දෙන්න. මේ හරහා අපිට අවශ්‍යයි ලංකාවේ තියෙන ව්‍යාපාර දැනට තියෙනවට වඩා ටිකක් උඩ තැනකට ගේන්න, හොඳ තැනකට ගේන්න සමස්තයක් වශයෙන්. හතරවෙනි එක තමයි අපිට අවශ්‍යයි ලංකාවේ මේ ඉන්න ව්‍යවසායකයන්ට ඔවුන්ට උදව් ගන්න තියෙන ආයතන, ඒ වගේම ඔවුන්ට උදව් ගන්න තියෙන ක්‍රමවේද, එහෙම නැත්නම් ඔවුන්ට උදව් ගන්න තියෙන වෙනත් ව්‍යාපෘති වගේ දේවල් ගැන හැඳින්වීමක් කරන්න. ඉතින් මේ අපි අද කතා කරන දේවල් ගැන හොඳ සෑහෙන පුළුල් අපි දැක්මක් එහෙම නැත්නම් මේ දැනුම ප්‍රමාණයක් අපි ඔබට ලබා දෙනවා අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියේ. ඉතින් මෙතන අද අපි මේ කතා කරන හැම දෙයක් ගැනම අවශ්‍ය කරන වෙබ්සයිට්ස් ඊට පස්සේ මීට අදාළ තව වීඩියෝස් මොනවා හරි තියෙනවා නම් ඒ හැමදේම අපි ඔබට නොමිලේම ලබා දෙනවා. ඉතින් දැන් මේත් එක්කම යන් අපි අද අපිත් එක්ක එකතු වෙන අපේ පළවෙනි සම්පත්දායකයා වෙත. දැන් මගේ පළවෙනි සම්පත්දායකයා තමයි අපේ ජිහාන් විජේසිංහ මහත්මයා. ජිහාන් ගැන ගත්තොත් ජිහාන් කියන්නේ මම දන්න බොහොම ලාභාලතම නිර්මාතෘවරයෙක්. ඒ කියන්නේ කෝ-ෆවුන්ඩර් කෙනෙක්. ඒ වගේම මම දන්න බොහොම ලාභාලතම ප්‍රධාන විධායක නිලධාරියෙක්. ඇත්තම කතා කිව්වොත් ජිහාන් ඉග්නයිටර් ස්පේස් කම්පැනි එක පටන් ගන්නකොට ඒ වගේ මේකේ CEO හැටියට පත් වෙනවා ජිහාන්ගේ වයස අවුරුදු 19. ඉතින් මේ වෙනකොට ඉග්නයිටර් ස්පේස් සෑහෙන හොඳ තැනක තියෙනවා. අනික මෙතන තියෙන වැදගත්ම දේ තමයි මේ ඉග්නයිටර් ස්පේස් පටන් ගත්ත තැන ඉඳන්ම ඉනෝවේෂන් වලින්ම සෑහෙන ඉස්සරහට ආපු ව්‍යාපාරයක්. ඒත් එක්කම මේගොල්ලන්ට සෑහෙන බරපතල ප්‍රශ්න ඇති වුණා තමන්ගේ ව්‍යාපාරය කරන් යද්දි. විශේෂයෙන් අපිට මතකයි 2019 අවුරුද්දේදී අපිට ආවා ඊස්ට් ඇටැක්ස් අප්‍රේල් මාසෙදී. ඊට පස්සේ එතන සෑහෙන බරපතල ගැටලුවක් මතුවුණා. ඊට පස්සේ ගිය අවුරුද්ද 2020 අවුරුද්ද ගත්තොත් අපි ඔක්කොම ගෙවල් වලට වෙලා හිටියේ. එතකොට මේ ඉග්නයිටර් ස්පේස් කියන ව්‍යාපාරයට ඉනෝවේෂන් සම්බන්ධයෙන් ආපු බරපතල ගැටලු රාශියක් විසඳ ගන්න වුණා විශේෂයෙන්ම අලුතෙන් පටන් ගත්ත ව්‍යාපාරයක් හැටියට. ඉතින් දැන් මම මේ යහන්ගෙන් අහන ප්‍රශ්නේ තමයි මේ ඔබේ සේවා පිරිනැමීම් ඔබ සෑහෙන දුරට නව්‍යතාවයකට පත් කරලා තියෙනවා. ඒ කියන්නේ ඉනෝවේටිව් සර්විස් ඔෆරින් සෑහෙන ප්‍රමාණයක් ඔයගොල්ලෝ කරලා තියෙනවා මේ විශේෂයෙන්ම 2019 සහ 2020 අවුරුදු වලදී. දැන් මට දැනගන්න ඕනේ මේ දැන් ඔයගොල්ලෝ අලුත් ව්‍යාපාරයක්. ඒ වගේම ස්ටාර්ට්අප් එකක්. එතකොට මේ කොහොමද මේ සර්විස් ඔෆරින්ග්ස් ඉනෝවේෂන් කරේ ඔයගොල්ලෝ? ඔව් ප්‍රථම වශයෙන්ම ස්තුතියි ආලෝක මම මෙතනට ආරාධනා කරාට මම හිතන්නේ ඔයා කිව්ව හරියටම හරි. දැන් අපි ගත්තොත් ගිය අවුරුද්ද කලින් අවුරුද්ද ගොඩක්ම අපි චැලෙන්ජස් මැද තමයි අපේ බිස්නස් ඔපරේෂන් එක රන් කරේ. ප්‍රථමයෙන්ම අපි ඉග්නයිටර් ස්පේස් ගත්තොත් අපේ මේ කෝ බිස්නස් මොඩල් එක තමයි ඉනෝවේෂන් පොඩි දරුවන්ට කියලා දීම. රයිට්? ඒක තමයි අපි ඉනෝවේෂන් ස්කූල් එකක් හැටියට අපි පොඩි අයට කියලා දෙනවා කොහොමද ඇත්ත ලෝකේ තියෙන ගැටලුවක් හොයාගෙන ඒකට විසඳුමක් හැටියට අලුත් නව නිපැයුමක් හදන්නේ කියලා. ඉතින් ඒක තමයි අපේ ප්‍රධාන බිස්නස් මොඩල් එක. හැබැයි අපේ ආයතනයක් හැටියට ගත්තොත් අපි පළවෙනි දවසේ ඉඳන්ම මේ ඉනෝවේෂන් කියන එක අපේ බිස්නස් එක හැටියට නෙමෙයි අපේ ඇට්‍රිබියුට් එක නැත්නම් බිස්නස් එකේ තියෙන පර්සනැලිටි එකක් හැටියට අපි ඒක ඇතුළට අපි ඉන්ජෙක්ට් කරලා තිබ්බා.
කියන්නේ පළවෙනි දවසේ ඉඳන් අපි මොකක් හරි ප්‍රොඩක්ට් එකක් නැත්නම් සර්විස් එකක් අපි කස්ටමර්ස්ලා වෙතට යොමු කරනවා නම් හැම වෙලේම අපි අර කොන්ස්ටන්ට් ෆීඩ්බැක් මෙෂර් ලූප් කියන එක අපි හැම වෙලාවෙම කස්ටමර්ගේ view point එක බලලා එතකොට මේ ප්‍රොඩක්ට් එකෙන් අපේ බිස්නස් එකට කොච්චර බෙනිෆිට් එකක් වෙනවද right අපි සොසයිටි එකට කොච්චර ඉම්පැක්ට් එකක් කරනවද ඊට පස්සේ මේ ෆීඩ්බැක් අරගෙන අවශ්‍ය කරන චේන්ජස් කරලා බිස්නස් මොඩල් එකට ආයි අපි එහෙම ප්‍රොඩක්ෂන් නැත්නම් අපි ඒක මාකට් එකට ඒ ප්‍රොඩක්ට් එක ඉන්ජෙක්ට් කරනවා. අන්න ඔය මොඩල් එක අපේ පළවෙනි දවසේ ඉඳන්ම තිබ්බා. පළවෙනිම දේ තමයි අපි පටන් ගද්දි කම්පැනි එක අපි ඒ ඉනෝවේෂන් එකක් කරලා පටන් ගද්දි අලුත් අයිඩියා එකක් අරගෙන ලංකාවේ මාකට් එකට මේ කන්සෙප්ට් එක දාද්දි අපි ඒක ස්ටෙප් බයි ස්ටෙප් කරේ ගොඩක් එක්ස්පෙරිමන්ට් කරලා තමයි අපි ඉස්සෙල්ලාම මේ පටන් ගන්න කලින් අපි අලුත් ව්‍යාපාරයක් පටන් ගත්තේ අපි දන්නවා ඒ රිස්ක් කියන එක ප්‍රධාන ප්‍රශ්නයක් right රිස්ක් කියන එක තමයි ගොඩක්ම මේ අපි කියන්නේ අපි බයයි මේ බිස්නස් එක හරියයිද හරියන්නේ නැතිවයිද ඉතින් අපි කරේ අර වැලිඩේෂන් කියන එක අපි භාවිතා කරා අපි අපේ දැන් අහලා ඇතිනේ Amazon Google වගේ ආයතන පටන් ගන්න තියෙන ගෙදර ඒ වගේ අපිත් ගෙදර පටන් ගරන් වැලිඩේට් කරලා තමයි ඉස්සරහට ගියේ ඉතින් ඒ ඇට්‍රිබියුට් එක අපේ ඕගනයිසේෂන් එකේ කී මැනේජ්මන්ට් සහ ස්ටාෆ් අතර තිබ්බා ඉතින් කොරෝනා වගේ ප්‍රශ්නයක් ආපු ගාම අපි මොකද්ද කරේ අපි අර අපේ ඉනෝවේටිව් කේපබිලිටි එකෙන් බැලුවා අපේ බිස්නස් මොඩල්ස් කොහොමද ඉෆෙක්ට් වෙලා තියෙන්නේ කෙලින්ම කිව්වොත් ඉස්කෝල වහලා ළමයි ගෙදර ඉන්නේ අපේ ප්‍රෝග්‍රෑම්ස් වලට ෆිසිකලි ළමයින්ට එන්න බෑ අපි ඉස්සර ඉඳන්ම ওই ඔන්ලයින් এডুকেෂන් මොඩල් එක එක්ස්පෙරිමන්ට් කර හිටියා අත වශයෙන්ම අපි මේ කොරෝනා හිට් වෙන්න කලින් අපි පොඩි ඇනලිසිස් එකක් කරලා බැලුවා අපේ ඔක්කොම කස්ටමර් බේස් එකෙන් 120කට විතර වගේ තමයි ඔන්ලයින් এডুকেෂන් කියන එක කැමති වුණේ. හැබැයි ඒක අපිට පොඩි ප්‍රශ්නයක් වුණා. හැබැයි පළවෙනි ලොක්ඩවුන් එක ඉවරනන් පස්සේ අපි ඇනලිසිස් එක කරලා බැලුවාන් පස්සේ 90%කට වඩා ප්‍රේරන්ස් කැමති වුණා මේ ඔන්ලයින් මොඩල් එකට මූව් වෙන්න. අපි තව ටිකකින් පස්සේ අපි මේක ගැන තව කතා කරමු. හැබැයි අර මං හිතන්නේ අපේ ප්‍රධාන එලිමන්ට් එකේ සක්සස් වෙන්න තමයි අපි අර කොන්ස්ටන්ට්ලි කස්ටමර් අපි ස්ටඩි කරලා ඒ කස්ටමර්ගෙන් එන බෙනිෆිට් එක අපි බිස්නස් එකට වෙලෙම අපි ඇනලයිස් කරලා බලුවා. හරි. ජිහාන් බොහොම ස්තුතියි. දැන් මම ඊළඟට යන්නේ ලොනාලි ගාවට. දැන් ලොනාලි ගත්තොත් එම ලොනාලි ඇත්තටම කරන්නේ මේ ඩිසයින් පැත්තෙන් සෑහෙන හොඳ බිස්නස් එකක්. අනික ලොනාලි කරන වැඩ ලංකාවේ මම ඒ තරම්ම දැකලා නැහැ. හරි වෙනස් දෙයක් තමයි මේ ලොනාලිගේ තියෙන ඩිසයින් ඒ වගේම ඒ කරන කියුරේෂන් වගේ දේවල් සෑහෙන වෙනස් දෙයක්. නමුත් දැන් මෙතන මේ මම දැකපු දෙයක් තමයි ලොනාලි කරන දේවල් අතර ඉනෝවේෂන් කියන එක සෑහෙන වැදගත්. මේ ප්‍රොඩක්ට් ඉනෝවේෂන් තමයි ලොනාලි කරන්නේ. නමුත් මේ ප්‍රොඩක්ට් ඉනෝවේෂන් කියන එක මේ කියන තරම් ලේසි නෑ. මේ අපි වාඩි වෙලා ඉන්නවා වගේ නෙවෙයි ලොනාලි අතරම මේ හුඟක් ඇවිදින්න වෙනවා, හුඟක් දේවල් ගැන හිතන්න වෙනවා. ඊට පස්සේ අලුත් දේවල් ගැන හොඳ දැනුමක් තියෙන්න ඕනේ. ඊට පස්සේ ප්‍රොඩක්ෂන් කොහොමද වෙන්නේ? ඒ වගේ ටෙක්නික්ස් මොන වගේ දේවල්ද කරන්න පුළුවන් ගැන හුඟක් දේවල් ගැන සෑහෙන ලොකු ගැඹුරු අවබෝධයක් තියෙනවා. අනික මේක සෑහෙන ශක්තියක් වැය වෙන වැඩක්. ඉතින් දැන් මම ලොනාලිගෙන් අහන්නේ මේ සෑහෙන ශක්තියක් වැය වෙන ඉනෝවේෂන් ප්‍රොසෙස් එක දිගින් දිගටම කරගෙන යන්න ඔබ පොළඹවන්නේ මොකක්ද? බොහොම ස්තුතියි අද මට මෙතනට කැඳවුවාට මම හරි සතුටෙන් සහභාගී වෙන්නේ ස්පෙෂලි මේ ඉනෝවේෂන් කියන සම්බන්ධයෙන් කතා කරන්න ලැබීම ගැන. මුලින්ම ඉනෝවේෂන් කියන එක අපි පොඩ්ඩක් සිම්ප්ලිෆයි කරගන්න බලමු. මොකද ඉනෝවේෂන් කියලා කිව්වහම ගොඩක් හයිටෙක් ඩ්‍රිවන් වචනයක් වගේ තමයි අපිට තේරෙන්නේ. නමුත් ඇත්තට මම ඉන්නේ ලෝ ටෙක් ඉන්ඩස්ට්‍රි එකත් එක්ක ගොඩක් ඉන්වෝල්ව් වෙලා. ඉතින් කොහොමද මේ ඉනෝවේෂන් කියන වචනේ ඇත්තටම ව්‍යවසායකයෙකුට හරි තමන්ගේ නිර්මාණශීලීත්වයට යොදාගන්න කියන එක ගොඩක් වැදගත්. හැබැයි ඒක පොඩ්ඩක් සිම්ප්ලිෆයි කරගන්න ඕනේ. මොකද මේ සෙක්ටර් එකේදී අපිට වැදගත් වෙනවා මේ ඉනෝවේෂන් එක හැමතිස්සෙම ටෙක්නොලොජි එක්ක වෙන්න තමයි සාමාන්‍ය. නමුත් පොඩ්ඩක් නැත්නම් හරි අපි බලමු අපිට ඒවා නැත්නම් අපි කොහොමද අපි ඉනෝවේෂන් එකක් කරගන්නේ කියලා. ඒ වගේ තමයි ස්පෙෂලි මගේ ව්‍යාපාරයත් එක්ක අපිට ටෙක්නොලොජි සමග නැහැ. මොකද අපි ගොඩක් SME level එකේ ඉන්න ව්‍යවසායකෙක් හැටියට අපි මුලින්ම බැලුවේ අපේ දක්ෂතාවය හඳුනාගත්තා. මොකද්ද හැකියාව තියෙන කියලා. ඉතින් අපේ ව්‍යාපාරයේ හැකියාව හැටියට අපි හඳුනගන්නේ ඩිසයින් කියන එක. ඉතින් මේ ඩිසයින් තුලින් කොහොමද අපි අලුත් දෙයක් කරන්න කියන එක තමයි අපි සිම්ප්ලි හිතන්නේ. ඊට අමතරව අපි හරි ඕපන්. අපි බලන් ඉන්නේ මොනවද මේ ලෝකෙ වෙන්නේ? මොනවද තියෙන ඔපචුනිටිස්? කවුද ක්‍රිටිසයිස් කරන්නේ? කොහොමද මේ සියලු දේ අපි අරගෙන අලුත් දෙයක් කරන්න කියන එක. ඊට අමතරව මේ දෙක ගොඩක් වැදගත් වෙනවා මගේ අපේ ක්‍රියාදාමයට. අපි අප්සයික්ලින් කරන්නේ අපි දකින්නේ වේස්ට් එක නිර්මාණය කරන්නේ. ඉතින් අර දක්ෂතාවය සහ එයින් කරන්න පුළුවන් හැමදේම කොහොමද මේ හැම දෙයකම ඕපන් වෙලා ඉන්නේ චැලෙන්ජ් එක බාරගෙන
ඒකෙන් අලුත් දෙයක් කරන්න. ඉතින් මේ දෙක ගොඩාක් වැදගත් වෙනවා. මම හිතන්නේ අර ඉනෝවේෂන් කියන එක පොඩ්ඩක් සිම්ප්ලිෆයි කරලා හිතන්න. රොනාලි බොහොම ස්තුතියි. දැන් මේක අපි මේ ඉනෝවේෂන් ගැන කතා කරද්දී අපිට සෑහෙන තියෙන ගැටලුවක් තමයි මේ කොහොමද මේ ඉනෝවේෂන් මේ හුඟක් අය කතා කරාට අපි කොහොමද මේක කරන්න පිළිබඳව ලොකු ප්‍රශ්නයක් තියෙනවා. එතකොට මේ දැන් අනික තව එකක් මේ කෝ බිස්නස් එකත් එක්ක ඉනෝවේෂන් කොහොමද ගලපන්නේ කියන එක සම්බන්ධව තවත් සෑහෙන ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් දැන් මම ජිහාන් ගාවට යන්නේ මේ අභියෝග හමුවේ ඔබේ ව්‍යාපාරය එහෙම නැත්නම් ඔබේ මූලික මෙහෙයුම් ගැන පොඩ්ඩක් සලකලා බලද්දී මේ කෝ බිස්නස් ඔපරේෂන්ස් වලම රැඳී ඉන්නවද? එහෙම නැත්නම් මේ නව්‍යකරණ ඉනෝවේෂන් කරනවද? දැන් මේ අද අපේ මේ වැඩසටහන නරඹන අපේ ප්‍රේක්ෂකයන්ගේ හිතසුව ගැන හිතලා මේ ඔබ දෙන උත්තරේ දැන් මේ කොහොමද කෝ බිස්නස් එකම කරනවද එහෙම නැත්නම් ඉනෝවේෂන් කරනවද කියන උත්තරේ ඔබ සාධාරණීකරණය කරන්නේ කොහොමද? මේක හොඳ ප්‍රශ්නයක්. ගොඩක් හොඳ ප්‍රශ්නයක්. ඉනෝවේෂන් කියන එක හැම වෙලාවම හොඳත් නැහැ. ඔව්. රයිට්. මොකද දැන් විශේෂයෙන් අපි කොරෝනා වගේ සිටුේෂන් එකක් වුණාම අපි බලන්න ඉස්සල්ලාම බැලුවේ කොහොමද අපේ එක්ස්පෙන්සස් මැනේජ් කරන්න කියලා. මම හිතන්නේ පළවෙනි දේ තමයි ස්ටාර්ට්අප් එකක් හැටියට නැත්නම් ඔන්ටර්ප්‍රනර් කෙනෙක් හැටියට අපි මොකද්ද කරන්නේ? අපි හොයා ගන්නවා බිස්නස් මොඩල් එකක් මොකක්ද හරියටම හරියන බිස්නස් මොඩල් එක හොයාගන්න එක තමයි කරන්නේ. ස්ටාර්ට්අප් එකක් අපි අලුත් ඉනෝවේෂන් එකක් කරලා අලුත් කම්පැනි එකක් පටන් ගත්තාම මේක තමයි පළවෙනි දේ. we find the ideal business model. ඉතින් ඔය ideal business model එක හොයාගත්තා කියන්නේ ඔයාට recurring revenue එකක් තියෙනවා, ඔයාට income එකක් තියෙනවා, operationally manage කරන්න පුළුවන් organisation එක. දැන් ඕක කරලා තියෙනවා නම් right innovation ඕන වෙලාවක කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් ඕක කරලා නැත්නම් innovation වලට විතරක් prioritize කරන එක ගැටලුවක්. right? මේකේ අර chicken or the egg වගේ එකක් තමයි innovation නැතුව ඕගලන්ට හොයාගන්නත් බෑ core business operation එක. right? right core business operation එකක් නැතුව innovation එක කරන්න ඕගලන්ට company එකේ fund කරන්නත් බෑ. ඒ දෙක ගන්නට balance කරලා කරන්න ඕන මං හිතන විදිහට. දැන් අපේ මං example එකක් ගත්තොත් Ignite Space ගත්තොත් අපේ core business එක disrupt වුණා. අපේ core business operation එක තමයි ළමයි classes නැත්නම් innovation sessions වලට එනවා they pay right ඒගොල්ලෝ ගෙවනවා අපි එකෙන් that's how we make money අපේ income source එක ඒක. ඒක core business model එක disrupt වුණා කියන්නේ අපිට innovate කරන්න ඕන වුණා. we had to right අපිට choice එකක් තිබ්බේ නැහැ. ඉතින් අපි innovate කරන් අර ඉස්සරෙන්ද innovate කරපු හින්දා අපිට මේක අමාරු නෑ එකපාරටම ඉක්මනින් solution එකක් හොයාගන්න. අපි ඉක්මනින් අපි parents අර අපේ customers අර කතා කරලා අපි බැලුවා කවුද කැමති online model එකට යන්න කියලා. ඒගොල්ලෝ කැමති දැක්කපු හින්දා අපි මේ model එකට shift වුණා. ඒ shift වුණත් දැන් ඒ අපි concept එකනේ shift උනේ. හරි physical එක online කරනවා. ඊට පස්සේ මේ business operation එක හදන්න අපිට තව මාස 6ක් ගියා. ඒ කියන්නේ කොහොමද අපි ideal විදියට ළමයෙකුට online teach කරන්නේ කොහොමද ගෙදර ඉඳන් ළමයා කරද්දී අපි මුකුත් issues නැතුව යාට final innovation එක කරගන්න පුළුවන් හැටියට smooth හදන්න ඒ operation එක හදන්න තව කල් ගියා. එතකොට අපිට උනේ අපේ core business model එක නැත්නම් operation එක disrupt වුණා. අපි innovate කරලා අලුත් business model එකක් හැදුවා. ඒක මාස 6ක් ඇතුළත ඒක අපේ core business එක කරගත්තා. සෑහෙන ඉක්මනට අර අපි අර ඉස්සරදම innovate කරලා තිබ්බ හින්දා තමයි අනිත් ඒක පළවෙනි එක අපි කියලා දන්නේ නැහැ. most important එක තමයි අපි අර customer හැම වෙලේම මොකද innovation එක කියන්නේ problem එකක් solve කරන එකනේ. කාටද problem එක solve කරන්නේ? ඒ customerට. ඒ customer we should always හැම වෙලේම අපි එයාගේ view point එක බලලා එයාගෙන් ප්‍රශ්න විසඳනවාද කියලා අපි හැම වෙලේම හොයලා බලන්න ඕනේ. ඉතින් එතන තමයි ගොඩක් වැදගත් උනේ. ඒ අමතරව දැන් අපේ තව දැන් අපි business startup එකක් වුණාම අපි සමහරවිට try කරනවා මම කියවනේ ultimate business model එක හොයාගන්න කියලා. එතකොට අපි තව income sources සමහරවිට අපි හදා ගන්නවා. multiple business models. ඉතින් අපේ තව business models තිබ්බා ඒ වගේ. for example අපේ තියෙනවා DIY kit එකක් ළමයින්ට ගෙදරටම ගෙන්නගෙන කරන්න පුළුවන්. තනියම කරන්න පුළුවන්. දැන් ඕකේ innovation එක ඇත්තටම දැන් අවුරුදු 2ක් තිස්සේ අපි හරි model එක හොයාගන්න try කරනවා. තාමත් මං කියන්නේ 100% අපි හොයාගෙන තියෙනවා කියලා. දැන් ඔන්න ඕකේ innovation එක product innovation එක අපි අර challenges තිබ්බා කියලා නතර කරේ නැහැ. ඒ innovation එකත් අපි ඇතුළතදී කරා. ඒ කරන හින්දා ඒකිනුත් අපිට income source එකක් ආවා. ඉතින් මම කියන්නේ හැම වෙලේම try කරන්න ඕන අපි දෙකම balance කරලා කරන්න. එහෙම වුණොත් තමයි මම හිතන්නේ entrepreneur කෙනෙක් හැටියට අපිට ඉස්සරහට යන්න පුළුවන් කියලා. හරි. මට තව පොඩි additional ප්‍රශ්නයක් තියෙනවා. feedback loop එක කොයිතරම් වැදගත්ද?
ආලෝක ඒක තමයි මම හිතන්නේ ගොඩක්ම වැදගත් වෙන්නේ. මොකද අපි කොච්චර ඉනෝවේට් කරත් වැඩක් නැහැ. අපි හොඳ ඉනෝවේටර් කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාට හොඳ අවබෝධයක් තියෙන්න පුළුවන් අනිත් රටවල් වල අනිත් මාකට්ස් වල ඔයගේ කම්පිටිටර්ස් මොනවද කරන්නේ ඒව ගැන හොඳ අවබෝධයක් තියෙන්න පුළුවන්. ඒ වගේම හොඳ ටෙක්නිකල් නොලෙජ් එකක් තියෙන්නත් පුළුවන් ප්‍රොඩක්ට් එක ඩෙවලොප් කරන්න. හැබැයි ඒ කොච්චර හොඳ වුණත් වැඩක් නැහැ කස්ටමර්ට ඒක වැදගත් නැත්තම් ඔයාට පේයින් කස්ටමර් කෙනෙක් නැත්තම්. ඉතින් මං හිතන්නේ ඉක්මනින්ම අපි කරන්න ඕන අයිඩියා එකක් හරි තියෙනවා නම් ඔයගොල්ලෝ ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් හැටියට ඉක්මනින් එක පොඩි කන්සෙප්ට් එකක් හරි හදලා අපි ෆීඩ්බැක් ලබා ගන්න ඕන කස්ටමර් එකෙන්. ඊට පස්සේ අපි ඊළඟ එකට යන්න ඕන. ඉනෝවේෂන් කියන්නේ කොන්ස්ටන්ට් ලූප් එකක්. ඉතින් ඒක අපි අමතක කරන්න හොඳ නැහැ. හරි. දැන් මම ඊළඟට එනවා ලොනාලි ගාවට. දැන් ලොනාලි දැන් ඔබ කරන හුඟක් දේවල් අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඇත්තටම සෑහෙන ලොකු අප්සයික්ලින් වැඩක් ඔයා කරන්නේ. දැන් එතකොට මේ අප්සයික්ලින් වල තියෙන ලොකුම දේ තමයි මේ අප්සයික්ලින් වල හුඟක් වැලියු ඇඩිෂන්ස් තියෙනවා. ඒ කියන්නේ අගය එකතු කළ වටිනාකම් සෑහෙන්න තියෙනවා. එතකොට මේ දැන් මේ වැලියු ඇඩිෂන්ස් ඊට පස්සේ අප්සයික්ලින් වගේ දේවල් ඔක්කොම සලකලා බලද්දී සාමාන්‍යයෙන් ඔබ නවෝත්පාදන ක්‍රියාවලියක් එහෙම නැත්නම් ඉනෝවේෂන් ප්‍රොසෙස් එක පටන් ගන්නෙ කොහොමද? අපේ ප්‍රොසෙස් එක ඇත්තටම කිව්වොත් වෙන එක්කෙනෙක් පටන් ගන්න ප්‍රොසෙස් එකට වඩා ගොඩක් වෙනස්. සාමාන්‍ය මුලින් පටන් ගන්න අපි ඉන්ස්පයර් වෙනවා හරි ටොපික් එකක් තෝරගෙන ඒකට සම්බන්ධ ප්‍රශ්නයක් වෙන්නත් පුළුවන්. ඒකට අවශ්‍ය raw material, sketches ඒව ඔක්කොම ලෑස්ති කරලා ඒව try කරලා sample කරලා ප්‍රොසෙස් එක පටන් ගන්න. නමුත් අපේ ප්‍රොසෙස් එක පටන් ගන්නේ කෙලින්ම raw material එකේ ඉඳන්. ඉතින් raw material එක තමයි අපි මුලින්ම අපේ value එක කියලා හඳුන්වගන්නේ. ඒ කියන්නේ දැන් ගොඩක් වෙලාවට මේ value addition කියන වචනේ බලන්නේ ගොඩක් අය අපි මොකද්ද මේකට කරන print එක නැත්නම් මේකට add කරන දෙයක්. නමුත් අපි හිතන්නේ මේ භාණ්ඩයක අන්තර්ගත සියලුම දේ value එකක් හැටියට. ඉතින් මෙතනදී අපේ මුලින්ම add වෙන value එක තමයි මේ අහක යන ද්‍රව්‍ය. ඒ කියන්නේ අපි ගොඩක් වෙලාවට ඇඟලුම් කර්මාන්තයෙන් අහක යන රෙදි කෑලි වගේ දේවල් තමයි මේකට භාවිතා කරන්නේ. ඒ රෙද්දේ ඉඳන් තමයි අපි පටන් ගන්න ඩිසයින් ප්‍රොසෙස් එක. ඊට පස්සේ අපි අපේ ඩිසයින් එක ගැන බලනවා කොහොමද මේ ඩිසයින් එක වැලියු එකක් හැටියට මේ භාණ්ඩයට ඇඩ් වෙන්නේ කියන එක. ඊට පස්සේ අපි බලන්නේ ස්කිල් එක. ස්කිල් එක කොහොමද මේ භාණ්ඩයට වැලියු එකක් හැටියට ඇඩ් වෙන්නේ කියලා. ඔය තුන එකතු වුනහම තමයි අපේ ප්‍රොසෙස් එක ඉවර වෙන්නේ හරියට. ඉතින් වැලියු ඇඩිෂන් කියලා කියන්නේ අපි ඇත්තටම අපි වෙන වෙනම කරන දේවල් වලට වඩා අපේ embedded product එකේ embedded value එක. මේකෙදි මේ value එක ගොඩක් වෙලාවට එකතු වුනහම අන්තිමේ product එක design product එකක් වෙනවා, durable product එකක් වෙනවා, high quality product එකක් වෙනවා. automatically ඒ ඔක්කොම embedded මේකේ. ඉතින් අපි විශ්වාස කරන්නේ ඒක තමයි අපේ process එක. එහෙම හිතන්න පටන් ගත්තොත් ඕනම ව්‍යවසායකයෙක් අර තමන්ගේ product එකේ අවුට්කම් එක මට හිතෙනවා ගොඩක් සාර්ථක වෙනවා කියලා. ඔව් මේක දැන් මෙතන අපි හුඟක් කතා කරේ දැතරම මේ ලොනාලිත් එක්ක කතා කරේ කොහොමද මේ ඉනෝවේෂන් ප්‍රොසෙස් එක හරහා වැලියු ඇඩිෂන්ස් ඇති කරන්නේ කියලා. නමුත් මේ ඉනෝවේෂන් ප්‍රොසෙස් එක කියන එක දැන් අපි මෙහෙම කතා කරාට මේක අර එහෙම ලේසියෙන් අපිට කතා කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේක ඇත්තටම සෑහෙන බරපතල කාරණා ගොඩක් තියෙනවා. දැන් මේ ඉනෝවේෂන් ගැන කතා කරද්දී මෙතන තියෙන ලොකුම දෙයක් තමයි මේ ඉනෝවේටර්ස් ඩිලෙම්මා කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ ඉනෝවේටර් කෙනෙක් මොනවා හරි ඉනෝවේට් කරනකොට මේක කරයින් පස්සේ අපිට මේක කරලා ඉවරලා අපිට කස්ටමර්ස්ලා වැඩි කරගන්න පුළුවන්ද? එහෙම නැත්නම් අපිට ඉන්න කස්ටමර්ස්ලා නැති වෙයිද? ඔන්න වගේ ගොඩක් ප්‍රශ්න. ඇත්තටම ගත්තොත් එම අර හුඟක් අය කතා කරනවානේ මේ කොඩක් කියන්නේ මේ අර ෆේල් ප්‍රොඩක්ට් එකක් කියලා ඉවරලා. ඒ කියන්නේ ඒගොල්ලොන්ට ඩිජිටල් කැමරා එක සම්බන්ධයෙන් පේටන්ට් එක තියෙද්දිත් ඒගොල්ලෝ ඒක එළියට ගෙනිච්ච නැත්තේ ඇයි? ඇත්තම කතා කිව්වොත් මේකට බලපාපු ප්‍රධානම දෙයක් තමයි ඉනෝවේටර්ස් ඩිලෙම්මා. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒ වෙනකොට අර ෆිල්ම් සුත් හදා දෙනවා ඒත් එක්කම ඩිජිටල් කැමරාවක් තියෙනවා. එතකොට දෙකම කරේ ඒගොල්ලෝ ප්‍රොඩියුසර්ස් එහෙම නැත්නම් මැනුෆැක්චරර්ස් හැටියට. නමුත් ඒගොල්ලෝ හිතුවා හරි මේ අපි කැමරා එක එළියට දැම්මොත් අපේ දැන්ට තියෙන මේ ෆිල්ම් ප්‍රොඩක්ට් එක අපිට නැති වෙයි කියලා. ඔන්න වගේ ප්‍රශ්න. දැන් මං ජෙහාන් ගාවට එන්නේ මේ ඇත්තටම ඉනෝවේටර්ස් ඩිලෙම්මා එක සම්බන්ධ වෙච්ච පොඩි ප්‍රශ්නයක් අරගෙන. දැන් ගිය අවුරුදු දෙක ගත්තොත් තමයි ඉග්නයිටර් ස්පේස් හරහා සෑහෙන ලොකු එක්ස්පෙරිමෙන්ටේෂන් ප්‍රමාණයක් ඕගොල්ලෝ කරානේ. එතකොට මේ කරපු එක්ස්පෙරිමෙන්ටේෂන් එතක මේ කරපු ඉනෝවේෂන් එක්ස්පෙරිමෙන්ටේෂන් එක ඕගොල්ලෝගේ හිටපු කස්ටමර්ස්ලා දිගටම තියාගත්තේ කොහොමද? ඒක හොඳ ප්‍රශ්නයක්. අපි ඉනෝවේෂන් කරද්දී ගොඩක් කේර්ෆුල් වෙන්න ඕන. විශේෂයෙන් අපි රනින් ඔපරේෂන් එකක් තියෙනවා නම් දැන් අපි උදාහරණයක් හැටියට ගත්තොත් අපේ කෝ ප්‍රොඩක්ට් එකක් තමයි 8 month innovation course එක. right so it's a 8 month program එකක් හැමදාම ළමයින්ට අලුත් නව නිපැයුම් හදන්න. දැන් ඕක අපිට improve කරන්න ඕන වුණා.
right? ඔය improve කරන්න ඕන වුණාම දැන් අපි ඔක ඇත්තටම අපි ගත්තොත් පිටිපස්සට ගිහිල්ලා බැලුවොත් අපි පටන් ගත්ත හැටියට අපි මේක ඉනෝවේෂන් කියන සබ්ජෙක්ට් එක අපි ඉන්කෝපරේට් කරලා තිබෙන්නේ නැහැ එච්චරම. අපි මේක කරිකියුලම් එකක් හැටියට පටන් ගත්තේ. හැබැයි අපි අයිඩෙන්ටිෆයි කරලා අපි entrepreneurs හැටියට අපිත් ඉගෙන ගන්නවා යද්දි. අපි අයිඩෙන්ටිෆයි කරගත්ත මේක අපි ඉනෝවේෂන් බර කරලා මේක කෝස් එක අපි නිර්මාණය කරොත් අපේ මාකට් එක වැඩි වෙනවා. ඒ වගේම අපේ ඇත්තටම এডুকেෂන් වැලියු එකත් වැඩි කියලා. දැන් අපි මේක එක්සිස්ටිං කෝස් එකකට නැත්නම් එක්සිස්ටිං ප්‍රොඩක්ට් එකකට කොහොමද ඇඩ් කරන්නේ? විශේෂයෙන් රෙකරින් කස්ටමර් කෙනෙක් ඉද්දි. ඒක අපි හරියටම හරි ගානට අපි ප්‍රොඩක්ට් එක සහ ඒ කස්ටමර් එක්ස්පෙක්ටේෂන්ස් අපි බැලන්ස් කරන්න ඕන. මොකද අපි වැලියු ඇඩිෂන් එකක් නම් දෙන්නේ කස්ටමර්ට for the same price. එකම price එකට අපි වැඩි වැලියු එකක් දෙනවා නම් කස්ටමර් බොහෝ දුරට 99%ක්ම ඒකට අකමැති වෙන්නේ නැහැ. ඉතින් අපි ඉනෝවේෂන් එකක් කරලා තනිකර අපි කියමු ඒක ඒ යන ප්‍රොඩක්ට් පාත් එක චේන්ජ් කරොත් අපි කියමු දැන් අපි ප්‍රෝග්‍රෑම් එකක් කරන් යනවා ෆිසිකලි මාස 6 ප්‍රෝග්‍රෑම් එක. ඔක අපි මාස 3ක් ගිහිල්ලා අපි හිතනවා මේක හොඳයි ඔන්ලයින් කරොත් කියලා අපි ඔන්ලයින් shift වෙනවා. ඒතර අපි channel එක change කරනවා. දැන් ඔතන ලොකු බැරියර් එකක් එනවා කස්ටමර්ට. එතකොට අපි මොකද්ද වෙන්නේ? කස්ටමර්ස් drop වෙනවා. මොකද අපි recurring customers ලා ඉන්න company එකක් නේ අපි බලන්න ඕන අපේ retention rate එක ගොඩක් වැදගත්. මාසෙන් මාසේ customers කීයක් ඉන්නවද churn rate එක කියලා කියන්නේ කීයක් drop වෙනවද? ඒ ඇනලිටික්ස් අපි ගානට මෙෂර් කරන්න ඕන. මොකද ඉනෝවේෂන් කරද්දී existing product එකට ඒක තමයි මම කියන හැටියට ඒක හරි careful වෙන්න ඕන. එතකොට අපි මොකද්ද කරේ? දැන් අපි ගත්තොත් Creator Kit. Creator Kit එක existing product එකක්. හැබැයි ඒක recurring purchases ගොඩක්ම බර නැහැ. ඔව් ඇත්ත. right? දැන් අපි customers 10 දෙනෙක් ගන්නවා product එක. ඊට පස්සේ තව අරගෙන එතන එහාට අපි පොඩි break එකක් තියෙනවා කියමුකෝ. ඉතින් අපි අර version 1 එක market එකේ තියෙද්දි version 2 එක innovate කරනවා. ඊට පස්සේ version 2 එක release කරනවා. ඊට පස්සේ version 2 එකේ customers ලාගෙන් feedback එක ගන්නවා. version 3 එක හදනවා. ඉතින් ඒ වගේ හරි process එකක් අපි හදා ගන්න ඕන innovate කරද්දී. ඉතින් එහෙම තමයි experimentations මම හිතන්නේ අපි manage කරන්නේ. හරි. දැන් ලොනාලි ගාවට මං යන්නේ ආයසරයක් කියන්නේ ඉනෝවේෂන් සම්බන්ධයෙන්ම තියෙන ප්‍රශ්නයක් අරගෙන. දැන් නවෝත්පාදනය එහෙම නැත්නම් මේ ඉනෝවේෂන් කියන එක ස්ටාර්ට්අප් එකකට එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට වැදගත්ම දෙයක් කියලා ඔබ හිතනද? ඒක එකක්. දෙවෙනි එක තමයි මේ එහෙම හිතනවා නම් කවුරුද? ඒ කියන්නේ ඉනෝවේෂන් කියන එක ස්ටාර්ට්අප් එකකට එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට අවශ්‍යයි කියලා ඔබ හිතනවා නම් මේ ඉනෝවේෂන් ප්‍රොසෙස් එක පටන් ගන්නෙ කොහොමද? මොකක්ද ඔයාලට දෙන්න පුළුවන් උපදෙස් මේ ගැන? මං අනිවාර්යයෙන්ම හිතනවා ඉනෝවේෂන් කියන එක අවශ්‍ය දෙයක් ව්‍යවසායකයෙකුට. හැබැයි මේක අර මං කිව්වා වගේ Tamanගේ ව්‍යවසායයට සරිලන විදියට හදා ගන්න ඕනේ. අපිට නව උත්පාදනය කියන එක හැමදාම ඕනේ කරන දෙයක්. මොකද අපිට හම්බෙන raw material එකත් එක්ක අලුත් විදියට සිටීම නැත්නම් ඒ new thinking අලුත් දෙයක් සෑදීමට තියෙන අවශ්‍යතාව උමනාව හැමදාම දිනපතා රෝල් වෙන්න ඕන process එකක්. නමුත් සමහර ව්‍යවසායකයට ඒක වෙනස් වෙන්න පුළුවන්. සමනව ඒ sectors වල හැටියට හරි තමන්ගේ ව්‍යවසාය හැටියට තමන් බලන්න ඕනේ කොහොමද මේ නව උත්පාදනය කොතනදීද අවශ්‍ය වෙන්නේ කියලා. ජෙහාන් කිව්වා වගේ යම් කිසි customer base එකක් වෙනස් කරගන්න, යම් කිසි දෙයකට අලුතෙන් check කරන්න, ඒ එක එක ආකාරයෙන් එක එක විදිහය මේ innovation කියන එක ගේනවා. නමුත් ඒක තමන්ගේ අතේ තමයි තියෙන්නේ. තමන්ගේ ව්‍යවසායට කොහොමද ප්ලග් කරගන්නේ කියන එක. නමුත් මෙතනදී වැදගත් වෙන්නේ ඒකේ දැන් මේ තරගකාරී ලෝකයකනේ අපි ඉන්නේ. ස්පෙෂලි භාණ්ඩයක් නව උත්පාදනය කියනවා කියන්නේ ඇයි මම මේ භාණ්ඩේ නිර්මාණය කරන්න කියන එක පළවෙනි ක්වෙස්චන් එක. මෙච්චර භාණ්ඩ ගොඩක් තියෙනවා නේ. අපි කියමු කෝප්පයක් ගත්තොත් කෝප්ප ಜಾති හැම දෙයකින්ම තියෙනවා. විදුරු කෝප්ප තියෙනවා, ප්ලාස්ටික් කෝප්ප තියෙනවා, සෙරමික් කෝප්ප තියෙනවා. ඇයි මම තවත් කෝප්පයක් නිර්මාණය කරන්නේ? හරි. ඉතින් මේ නව උත්පාදනයේ පිටිපස්සේ යම් හේතුවක් තියෙනවා. යම් ගැටලුවක් විසඳෙන්න ඕනේ. ඊට අමතරව අපි කියමු දැන් ගොඩාක් ගැටලු විසඳන වතුර බොන්න තමයි කෝප්පේ නිර්මාණය වෙන්නේ. නමුත් මෙතනින් එහාට අපි දැන් අලුත් විදිහට හිතන කට්ටිය අනිවාර්යෙන් හිතන්න ඕනේ මේ කෝප්පෙන් ඊට පස්සේ මොකද වෙන්නේ කියන එක. මේ කෝප්ප සමහර වීදුරු කෝප්ප බිඳෙනවා, සමහර වීදුරු කෝප්ප ප්ලාස්ටික් කෝප්ප අවුරුදු 1000ක් තිස්සේ ප්‍රතිචක්‍රීකරණය නොවි ගොඩ ගැහෙනවා. සමහර ඒවායින් අපි කියමු සමහර ඒවායින් අපි වතුර බොනකොට ඒකේ තියෙන මයික්‍රෝ ප්ලාස්ටික් අපේ බඩට යනවා. ඇයි අපි කරන නිර්මාණය මොකද්ද මේ අපි කරන නිර්මාණ උත්පාදනයේ අවශ්‍යතාවය? හරි. ඊට පස්සේ මොකද්ද මේකෙන් වෙන්නේ? ඒ ගැන සිතීම මම හිතන්නේ ගොඩාක්ම මේ
කාලයට ගොඩාක් උචිතයි. ව්‍යවසායකයෙකු හැටියට එතන තියෙන ලොකු වගකීමක් ඩිසයිනර් කෙනෙක් ඉනෝවේටර් කෙනෙක් හැටියට ලොකු වගකීමක් තියෙනවා මේ භාණ්ඩයක් නිර්මාණය කරාට පස්සේ ඒක හදන්නේ කොහොමද කියන එක. එතකොට ඒක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක සහ ඒක ඊට පස්සේ ආපහු නැවත පරිසරයට එකතු වෙන්නේ කොහොමද කියන එක ගැන ඒ නව උත්පාදනය තුලින් සිටීම මම හිතනවා ඒක ලොකු වැදගත් පොයින්ට් එකක් කියලා මේ ඕනම ව්‍යවසායකයෙක් මම හිතන්නේ සමහරට යම් කිසි තත්ත්වකින් සර්විස් සෙක්ටර් එකටත් බලපාන කරුණක්. රොනාලි බොහොම ස්තුතියි. දැන් මම ඊළඟට මේ ජොහාන් ගාවට යන්නේ මේ ඉනෝවේෂන් වලට අදාළ වෙන මොටිවේෂන් සම්බන්ධයෙන් පොඩි ප්‍රශ්නයක් අරගෙන. දැන් ජොහාන් කොහොමද ඕගොල්ලෝ මේ මෙච්චර කරපු ඉනෝවේෂන් වලට මොටිවේෂන් එක හොයාගත්තේ? ඒත් එක්කම මේ කොහොමද ඕගොල්ලෝ මේ මොටිවේෂන් එකත් එක්ක ඕගොල්ලෝගේ ඉනෝවේෂන්ස් දිගටම කරගෙන යන්නේ? ඔව් ඇත්තටම ඔයාලගේ ගොඩක් වැදගත් ප්‍රශ්නයක්. මොකද මම හිතන්නේ පළවෙනි දේ තමයි ඉනෝවේෂන් කරනවා කියන එක අපේ නැචරල් දෙයක් නෙමෙයි. right? අපි නැචරල් ඇබිලිටි එකක්. මම කියන්නේ අපි බිස්නස් එකක් රන් කරද්දී අපි ස්ටාර්ට්අප් එකක් පටන් ගන්න ඉනෝවේෂන් එකක් කරලා. right? මොකක් හරි අලුත් අයිඩියා එකක් හොයා ගන්නවා, මාකට් එක ස්ටඩි කරනවා, ඒකට හරියන ප්‍රොඩක්ට් එකක් අපි දානවා. එතනින් පස්සේ අපි ඉනෝවේට් කරනවා කියන එක අපි ගොඩාක් එන්ටර්ප්‍රිනර්ස්ලා කරන්නේ නැහැ. ඒක හොඳ දෙයක් නෙමෙයි, ඒක වැරදි දෙයක්. අපි කොන්ස්ටන්ට්ලි ඉනෝවේට් කරනවා කියන එක ටිකක් අහන්න ලැබෙනවා අඩුයි. මොකද මේ මොටිවේෂන් එක කොහොමද තියාගන්න කියන එක වැදගත්. ඉනෝවේට් කරනවා කියන්නේ ඒකෙන් අපිට ඩිරෙක්ට් බෙනිෆිට් එකක් නෑ, ඩිරෙක්ට් ROI එකක් නැහැ. කියන්නේ මේ වෙලාවේ අපි ඉනෝවේට් කරපු හින්දා අපිට එකෙන් නිකන් අපි සේල් එකක් කරා වගේ නෙමෙයි. මොකද අපි අලුතෙන් කම්පැනි එකක් පටන් ගත්තාම අපේ what's number one priority පළවෙනි priority එක තමයි sales. කොහොමද අපි දැන් මේ ප්‍රොඩක්ට් එකෙන් අපි revenue generate කරන්න කියලා. ඉතින් ඕකත් එක්කම තවත් ඉනෝවේට් කරනවා කියන එක සමහරවිට අපි කරන්න hesitate වෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ දැන් අපි massive risk එකක් ගන්න අපි ස්ටාර්ට්අප් එක පටන් ගන්න. අපි 100% ෂුවර් නැති බිස්නස් මොඩල් එකකට තමයි අපේ ටයිම් එක, අපේ ඉන්වෙස්ට්මන්ට් එක අපි දාන්නේ. ඉතින් පළවෙනි මොඩල් එක ෆේල් වුණොත් ඔයගලන්ට වෙන පාත් එකක් නැහැ. ඒ හින්දා අපි හැම වෙලාවෙම බලන්න ඕන මල්ටිපල් පාත්ස් අපි හදාගෙන තියාගන්න ඕන. right? මල්ටිපල් පාත්ස් උනන්නේ නැත්නම් මල්ටිපල් බිස්නස් මොඩල් උනත් මේ එකම ප්‍රොඩක්ට් එක එක ඩිලිවර් නැත්නම් channels මල්ටිපල් channels ගැන අපි ස්ටඩි කරලා තියාගන්න ඕන. ඉතින් ඒක ගොඩක් වැදගත්. අපි උදාහරණයක් හිතේ ගත්තොත් මොකද ප්‍රොඩක්ට් එකක් තියෙනවා නම් අපේ කෝ බිස්නස් මොඩල් එක ඇවිල්ලා මේක ෆිසිකලි නැත්නම් අපි ෂොප් එක රිටේල් ස්පේස් එක කවුරු ඇවිල්ලා ගන්න. ඒක තමයි අපේ ඔයාගේ ඉනෝවේෂන් එක. ඒක නම් ඒක යනවත් එක්කම නැත්නම් ඒකෙන් ඔයා ඉන්කම් ජෙනරේට් කරනවත් එක්කම ඔයා තව ඔයා perhaps ඔයාට පුළුවන් කන්සිඩර් කරන්න ඔන්ලයින් සෙල් කරන එක ගැන. නැත්තම් අපි ඩ්‍රොප් ශිපින් හරි නැත්තම් මොකක් හරි මල්ටිපල් ඔෆ් සයිට්ස් වල දාලා සෙල් කරන එක, එක්ස්ටර්නල් සයිට්ස් වල දාලා ඩාරස් වගේ එක ඒවා. ඉතින් එහෙමත් ඒ වගේ මල්ටිපල් channels කෙනාට ඉනෝවේට් කරලා බලන්න පුළුවන්. ඉතින් ඒක තමයි ගොඩක්ම ඉම්පෝර්ටන්ස් එක. ඒ හින්දා තමයි අපි මම හිතන්නේ day 1 ඉඳන් අපේ core business model එකක් තිබ්බත් අපි constantly අලුත් products ගැන අපි study කරේ. අනිත් හේතුව තමයි දෙවෙනි එක තමයි අපේ opportunities වැඩි කරගන්න. right? දැන් අපි education product එක. අපේ product එක තිබෙන්නේ after school, after kids ඉස්කෝලේ ඉවරනන් පස්සේ ඇවිල්ලා කරන්න. හැබැයි මේ product එක ඒකේ value එකක් තියෙනවා ළමයින්ට ඉස්කෝලේ ඉඳන් කරන්න. ඉතින් අපි innovate කරා අලුත් product එකක් ඉස්කෝලේ ඇතුළේ ඉඳන් මේ innovations හදන්න. එතකොට අපේ market එක අපි expand කරා. right? මොකද ඕන මේ product එක triangle එකේ තියෙනවා. right? early adopters ඉඳන් vast majority එකට. ඉතින් අපි බැලුවේ හැම segment එකකම කොහොමද product innovation එකක් දාන්න කියලා. ඉතින් මම හිතන්නේ ඕක තමයි ප්‍රධාන හේතු සහ අපි ඇයි මේ ඉනෝවේෂන් කියන එක අපේ බ්ලඩ් එකේ මෙච්චර කාලයක් තියාගත්තේ. හරි. දැන් අපි දැන් මේ කතා කරන්නේ මොකද්ද මේ මොටිවේෂන් ඇයි වැදගත් වෙන්නේ, ඊට පස්සේ ඇයි මොටිවේෂන් එක හරහා අපි කොහොමද මේ ඉනෝවේෂන් එක දිගින් දිගටම කරගෙන යන්නේ කියලා වල. දැන් මම එහා සම්බන්ධ වෙච්ච ප්‍රශ්නයක් අරගෙන ලොනාලි ගාවට යනවා. ලොනාලි දැන් ඔබ සෑහෙන ඒ කියන්නේ වැඩ කරන ඔබේ ඇපරල් ඉන්ඩස්ට්‍රි එකේ ගත්තොත් එහෙම මේ ඉනෝවේෂන් සෑහෙන්න වෙන තැනක් මේක. දැන් මේ ඇපරල් ඉන්ඩස්ට්‍රි එකෙන් ඉනෝවේෂන් ගැන ඔබට අපේ මේ ඉන්න ස්ටාර්ට්අප් වගේම SME ඔන්ටර්ප්‍රනර්ස්ත් එක්ක බෙදා ගන්න පුළුවන් උදාහරණ මොනවද? ස්පෙෂලි ඇපරල් ඉන්ඩස්ට්‍රි එක ගත්තාම අපේ
ලංකාව ඇතුළේ ගොඩක් හයිටෙක් ඇපරල් ඉන්ඩස්ට්‍රී තියෙනවා. ඒ හින්දාම ඇතිවෙච්ච ගොඩක් SME සෙක්ටර් එකකුත් තියෙනවා. නමුත් මේ දෙක අතර ලොකු ගැප් එකකුත් තියෙනවා දකිනවා. මොකද අරගල ගොඩක් හයිටෙක් මේගොල්ලෝ ගොඩක් ලෝටෙක්. බට් මේකේ ඉන්ටරෙස්ටිං එක තියෙන්නේ මේ ගොඩක් එක්සැම්පල්ස් අපිට ගොඩක් එකට එකක් රිලේට් වෙනවා. අපි මේ ඇඳුමක් ගන්නකොට අපි හිතන්නේ මේක ලොකු ඉනෝවේෂන් එකක් මේකේ තියෙනවා කියලා. අපි ඇඳුමක් ගන්නේ ඒකේ ලස්සන හරි, ඒකේ ප්‍රයිස් එක හරි, ඒක මට ෆිට වෙනවද කියන ඒ මේන් රික්වයර්මන්ට්ස් ටික බලන. නමුත් ඇත්තටම කිව්වොත් දැන් මේ යන ට්‍රෙන්ඩ් එක සහ මේ යන ලෝකේ යන විදිය හැටියට ඉනෝවේෂන්ස් කියන එක අපේ ඇඳුමක කොහොමද තියෙන එක කියන එක මම එක්සැම්පල් එකක් හැටියට ගත්තොත් දැන් මේ ලෙදර් කියන එක සාමාන්‍ය ඉස්සර ගොඩක් එක්ස්පෙන්සිව් දෙයක් සල්ලි දීලා ගන්න. නමුත් මේක කෙරෙහි දැන් මිනිසුන්ට තියෙන විශ්වාසය ටිකක් බිඳ වැටලා තියෙනවා. මොකද සත්තු වෙනුවෙන් ගොඩක් අය සත්තු හිංසනය වෙනුවෙන් කතා කරන වෙලාවක ලෙදර් කියන එකට අපි කවුරුත් දැන් පෙළඹෙන්නේ නැහැ. ඉතින් මේ පිටිපස්සේ ගොඩක් ඉනෝවේෂන්ස් තියෙනවා. අපි කතා කරොත් ඇපල් ලෙදර්, මෂ්රූම් ලෙදර්. ඔව් අපි හිතන්නේවත් නැහැ. ඉතින් වීගනිසම් කියන්නේ මේක ලොකු ට්‍රෙන්ඩ් එකක් දැන් තියෙනවා. ඉතින් මේ ඇඳුම පිටිපස්සේ තියෙනවා ඇපල් ලෙදර් වෙන්න පුළුවන්, කැක්ටස් ලෙදර් වෙන්න පුළුවන්. ගොඩක් දේවල්. ඉතින් මේවා ඇත්තටම අපිට වැදගත් වෙන්නේ අපි වගේ මේ වගේ රටකට අපි වගේ ස්වභාව ධර්මයත් එක්ක අපිට තියෙන අමුද්‍රව්‍ය බැලුවොත් අපිට ගොඩාක් එක්ස්පෙරිමන්ට් සහ ඉනෝවේෂන්ස් කරන්න පුළුවන්. මෙන්න මෙතන පොඩි ගැටුමක් තියෙන්නේ අපේ ඒ ස්වභාව අමුද්‍රව්‍ය තියෙන අයට සමහරට ටෙක්නොලොජි එක ඒ අපහසුතාවයක් තියෙන්න පුළුවන්. මේ සාමාන්‍ය ලෙදර් එකක් තරමට දියුණු කිරීමට නම් යම් කිසි ටෙක්නොලොජි එකක් තියෙන්න ඕනේ. R&D research and development part එකක් තියෙනවා. ඉතින් නමුත් ගොඩක් opportunities තියෙනවා. ඒකයි මම කියර openness හැමතිස්සෙම වටේ පිටේ මොනවද වෙන්නේ මොනවද මේකෙන් කරන්න පුළුවන් කියන ඒ openness එකෙන් ඉන්න ඕනේ. මේ වගේ දේවල් ගැන හිතන්න. මොකද ඇඳුමක් අපි නැත්නම් අපි ඕක එච්චර කනෙක්ට් කරන්නේ නැති point එකක්. ඔව්. ඒ වගේ ගොඩක් එක්සැම්පල්ස් ඊට පස්සේ අපි ඇඳුමක් ගැන කතා කරොත් තව තැනකදී තමයි තව හොඳ ඉනෝවේෂන් එකක් තමයි මේ රීසෙලින් කියන එක. හරි රෙන්ටින් ක්ලෝදින් කියන එක. අපි එච්චර ඇඳුමක් එක්ක සාමාන්‍ය හිතන එකක් මේක ගොඩක් වෙලාවට සර්විස් ඉනෝවේෂන් එකක්. ඉතින් මේ ඒකත් ඇඳුමත් එක්ක සම්බන්ධ වෙච්ච මේ මෑත කාලේදී දකින ලොකු ප්‍රවණතාවයක්. අපි ගොඩක් බාණ්ඩ එක උනත් සාමාන්‍ය දැන් රෙන්ටින් මොඩල් එක අපි දකිනවා. මොකද ඒක මේ ඉනෝවේටිව් මොඩල් එකක්. ඇත්තටම කියන්නේ ඒකෙන් අපි කරන්නේ නැවත මේ පරිසරයට හානිය අඩු කරනවා වෙන්න පුළුවන්. නැවත අපේ රිසෝස් ස්කැසිටි කියලා අපේ අමුද්‍රව්‍ය නැති හිඟයක් මුහුණ දෙන්න වෙනවා කියන. ඉතින් මේ ඔක්කොමට මුහුණ දෙන්න තමයි මේ නව අලුත් thinking එක එන්නේ. ඉතින් ඒව තමයි මම හිතන්නේ මම දැකලා තියෙන examples ටිකක් ඔයගොල්ලන්ට හොඳටම connect කරගන්න පුළුවන් විදිහට මම කිව්ව explain කරේ. ඔව් ලුනාලි ඒක ඇත්තටම සෑහෙන වැදගත් අදහසක් ඔබ ඉදිරිපත් කරේ. මොකද මේ මම ළඟදී දැක්කා තායිලන්තේ මේ වෙනකොට කරගෙන යනවා මේ නිලුන් දඬු වල තියෙන අර නිලුන් දණ්ඩක් කැඩුවාම අර එනවා නිකන් අර පොඩි කෙඳි වගේ. අන්න ඒ කෙඳි වලින් මේ සිල්ක් හදන්න පටන් ගන්න තියෙනවා ඒගොල්ලෝ. ඊට පස්සේ ඒක මට මතක හිටියට මීටරයක් $70ක් වගේ සෑහෙන ලොකු විශාල මේ මුදලක් ඒක. ඉතින් අන්න ඒ වගේ දේවලුත් සෑහෙන ඉනෝවේෂන්ස් මම ඇත්තටම දැනන් හිටියේ නෑ මේ Apple මේ ලංකාවේ තියෙන raw material කියලා බැලුවම මේවා ඇත්තටම කරන්න පුළුවන් ඉනෝවේෂන්ස්. ඊට පස්සේ මම දැන් හිතුවේ ඕනනම් කොයිල් දඬු වගේ දේවල් ඒ වගේ දේවල් කරන්න පුළුවන් කියලා. පයිනැපල් ඔව් සෑහෙන දෙයක්. සෑහෙන දේවල් තියෙනවා. ඉතින් මේ ඇත්තටම ඉනෝවේෂන්ස් කියන දේවල් අපිට කියන්නේ අර කෝ බිස්නස් එකට වගේම ඒත් එක්කම අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ අලුත් දේවල් අපි කොහොමද ඇති කරන්න කියලා. ඒක තව එකක්. ඒ වටිනාකම මිලදී ගන්න ඇත්තටම එක එක මාකට්ස් තියෙනවා මේ වෙනකොට. හරි. දැන් මේ ජිහාන්ගේ මම මෙහෙම අහුවොත් එමු. දැන් ඔයගොල්ලෝ සෑහෙන ඉනෝවේෂන්ස් කරනවානේ. එතකොට මේ ඕන ව්‍යවසායකෙට මේ නව්‍යකරණය කරන්න එහෙම නැත්නම් ඉනෝවේෂන්ස් කරන්න තියෙන ඕන ප්‍රධාන ගුණාංග එහෙම නැත්නම් කැරක්ටර් ට්‍රේට්ස් මොන වගේ දේවල්ද? ඔව් මම හිතන්නේ ප්‍රධානම දේ තමයි ආලෝක මේ හොත අවබෝධයක් තියෙන්න ඕන ඒගොල්ලන්ගේ සරවුන්ඩින් එක ගැන සරවුන්ඩින් ඉකෝසිස්ටම් එක ගැන. මම උදාහරණ හැටියට කිව්වොත් දැන් අපි බොහෝ දුරට අපි ස්ටඩි කරන්නේ නැත්නම් අපි කම්පිටිටර්ස්ලා ස්ටඩි කරන්නේ අපි පටන් ගන්න අවස්ථාවේ බිස්නස් එක පටන් ගන්න අවස්ථාවේදී රයිට් අපි බලනවා කවුද අපේ වගේ සිමිලර් කම්පනීස් තියෙන්නේ ප්‍රොඩක්ට්ස් ඇන්ඩ් සර්විසස් තියෙන්නේ කියලා. හැබැයි බොහෝ දුරට අපි ඒක කරගෙන යද්දී බිස්නස් එක කරගෙන යද්දී කරන ප්‍රමාණය ටිකක් අඩුයි. ඉතින් මම හිතන්නේ පළවෙනි දේ තමයි අපි අපේ ඉන්ඩස්ට්‍රි එක ගැන අපි ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් හැටියට අපේ ඉන්ඩස්ට්‍රි එක ගැන බොහොම හොඳ නොලෙජ් එකක් තියෙන්න ඕන. මම කියන්නේ අපි කේටර් කරන මාකට් එකට විතරක් නෙමෙයි. දැන්
උදාහරණයක් වශයෙන් දැන් අපේ ඉග්නයිට් ස්පේස් ගත්තොත් ප්‍රධානම අපි බලන මාකට් එක තමයි ශ්‍රී ලංකාවෙන් සවුත් ඊස්ට් ඒෂියා SEA region එක. හැබැයි අපි SEA region එකේ විතරක් නෙමෙයි අපි යුරෝප් වල වෙස්ටර්න් හෙමිස්ෆියර් එකේ තියෙන කන්ට්‍රීස් වල මේ එඩියුකේෂන් ටෙක්නොලොජි කියන ඉන්ඩස්ට්‍රි එක ගොඩාක් ස්ටඩි කරනවා. ඒක අපි ඕගනයිසේෂන් එක පැත්තෙන් ගත්තොත් නැත්නම් මම ඉන්ඩිවිජුවලි ගත්තොත් මගේ අනිත් තව පැෂනේට් ඉන්ඩස්ට්‍රීස් තියෙනවා. ෆොර් එක්සැම්පල් ට්‍රැවල් සෙක්ටර් එක නැත්නම් ෆුඩ් ටෙක් සෙක්ටර් එක එඩියුටෙක් සෙක්ටර් එකට අමතරව. ඉතින් දැන් ඔය සෙක්ටර්ස් වල තියෙන උදාහරණයක් වශයෙන් ගත්තොත් තියෙන ඉනොවේටිව් ස්ටාර්ට්අප්ස් දැන් ගොඩාක් අපිට වඩා ඉස්සරහින් තියෙන ස්ටාර්ට්අප් ඉකෝසිස්ටම්ස් තියෙනවා. උදාහරණයක් ගත්තොත් ඉන්ඩියන් ඉකෝසිස්ටම් එක, ඊශ්‍රායල් වල ඉකෝසිස්ටම් එක, රයිට්. දැන් ඔය ඉකෝසිස්ටම් වල තියෙන ස්ටාර්ට්අප්ස් එතකොට මම බලනවා රීසන්ට් ෆන්ඩිං හම්බෙලා තියෙන ස්ටාර්ට්අප්ස් ඒගොල්ලෝගේ ෆන්ඩිං රවුන්ඩ්ස් මම ස්ටඩි කරලා බලනවා. ඉතින් අර ඒ වගේ ලොකු කුතුහලයේ මම භාවිතා කරලා මේ වගේ වටපිටාවේ තියෙන දේවල් ගැන ඉගෙන ගන්නවා. මොකද ඉනොවේට් කරද්දී මම හිතන්නේ රොනාල්ඩ් එක මෙන්ෂන් කරා ගොඩක් ඉම්පෝර්ටන්ට් දෙයක් තමයි අර ටෙක්නොලොජි කියන එකත් වැදගත්. ඒ කියන්නේ තාක්ෂණය කියන්නේ මේ රොබොටික්ස් තාක්ෂණයවත් නිකන් ඉන්ජිනියරින් තාක්ෂණය විතරක් නෙමෙයි. අපේ ඕනම ඉන්ඩස්ට්‍රි එක ෆුඩ් වෙන්න පුළුවන්, ෆුඩ් සයන්ස් වෙන්න පුළුවන්, නැත්නම් අර ෆැෂන් ස්ටයිල් එකේ ටෙක්නොලොජි එකක් වෙනවා. ඉතින් ටෙක්නොලොජි එක වැදගත්. ඉතින් අපිට පුළුවන් වෙන්න ඕන ප්‍රොඩක්ට් එකක් ඉනොවේට් කරද්දී මේක පොසිබල්ද කියලා බලන එක. රයිට්. ෆොර් එක්සැම්පල් ප්‍රොබ්ලම් එකක් තමයි අපිට මේ මේ ලෝකේ ග්ලෝබල් වෝර්මින් හින්දා ලෝකේ ඉන්න බැරි වෙනවා. ඉතින් අපි කිව්වොත් එහෙම අර ඉනෝවේෂන් එකකට අපි රොකට් එකක් හදනවා කියලා අපි බලන්න ඕන අපිට මේක කරන්න පුළුවන්. can we execute this කියන එකත් අපි බලන්න ඕන. ඉතින් ඒකට ටෙක්නොලොජි ගැන අවබෝධය තියෙන්න ඕන. ඉතින් ඕක ගොඩක් වැදගත්. ඒ කුතුහලයේ හරහා දේවල් ගැන අවබෝධය වැඩි කර ගැනීම. ඒ වගේම අනිත් එක තමයි ඒ ගැටලු විසඳීමේ හැකියාව කියන එක. සමහරවිට ඔයාගේ පළවෙනි ස්ටාර්ට්අප් එකව පටන් ගන්න තින්නේ එක වෙන කොහෙන් හරි ගත්ත අයිඩියා එකකින් වෙන්න පුළුවන්. නැත්තම් අපි ඒකට කියනවා ෆ්ලූක් එකක් කියලා. නැත්තම් මිස්ටේක් එකකින් වගේ කියලා. ඉතින් ඒ ගැටලු විසඳීමේ හැකියාව හැම ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක්ටම දැන් අද ඉන්න ඔන්ටර්ප්‍රෙනර් තියෙනවා කියලා කියන්න බෑ. මොකද ඒ ගැටලු විසඳීමේ හැකියාව කරද්දි තමයි ඒක වර්ධනය වෙන්නේ. ඉතින් එන්නේ ඒ හැකියාව මම හිතන්නේ is the number one. ඒක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. ගැටලුවක් විසඳන්න පුළුවන් වෙන්න ඕන. හරි. දැන් මේ අපි ගැටලු විසඳන එක විශාලම ගුණාංගයක් හැටියට අපි දැන් කතා කරානේ. ඊට පස්සේ දැන් ලොනාලි දැන් අපිට මේ ගැටලු ගැන කතා කරනකොට 2020 ඊට වගේම 2021 පේන විදිහට අපිට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ COVID-19 ගෝලීය වසංගතය. ඒතකොට මේකත් එක්ක සෑහෙන ලොකු වෙනස්කම් සිද්ධ වුණා අපේ මේ ජන ජීවිතයේ බොහොම ඈත කාලීනව. ඉතින් මේ ඒත් එක්කම ඇතිවෙච්ච දෙයක් තමයි මේ නවෝත්පාදනයේ සෑහෙන වැදගත් වුණ හුඟක් දේවල් වලට. දැන් ඔබ හිතන්නේ මේ COVID-19 එකත් එක්ක ඇතිවෙච්ච මේ ගෝලීය වෙනස්කම් මේ ඔක්කොමත් එක්ක මේ ඉනෝවේෂන් කියන දේවල් අපේ ජීවිතේ මොන වගේ කාර්යභාරයක් ඉෂ්ට කරයිද ඉදිරියට? ඇත්තටම ඉනෝවේෂන් එක මම පටන් ගන්නම් අපි කොහොමද ගිය අවුරුද්දේ ඉනෝවේෂන් එක මොකද්ද උනේ කියන එකත් එක්ක. මොකද අපි පටන් ගත්තේ මේ නිව් නෝමල් කියන ජීවන රටාවක් ගැන කතා කරන්න පටන් ගත්ත ගිය අවුරුද්දේ අපි කොවිඩ් නිසා. නමුත් මේ නිව් නෝමල් එකේදී මම ගොඩක් අය දැක්කේ අර ඒ කොවිඩ් එකට අවශ්‍ය දේවල් කරන එක තමයි වැඩිපුරම දැක්කේ. ඒ කියන්නේ අපි කියමු මාස් නිර්මාණය කිරීම, එක්කෝ ෆේස් ෂීල්ඩ්, එතනින් ඊට පස්සේ 1 මීටර් ඩිස් ඒ අත හොදන අවශ්‍ය ඒ නිර්මාණ ඒවා කෙරුණා. නමුත් මම හිතන්නේ මෙතනදී අපිට ගන්න පුළුවන් ලොකුම ලෙසන් එක තමයි මේ නිව් නෝමල් කියන එක මේ කොවිඩ් වලට ආපු දෙයක් නෙමෙයි. කොවිඩ් වලින් එහාට යන ජීවිතය ගැන තමයි අපිට ඇත්තටම මේ කොවිඩ් එකෙන් ඉගෙන ගන්න තියෙන්නේ. ඒකෙන් අපි මම ඉනෝවේෂන්ස් එක ගොඩක් අඩුයි. මොකද ගොඩක්ම ඉනෝවේෂන්ස් උනේ මේ ප්‍රශ්නයට මුහුණ දෙන්න අවශ්‍ය විදිහට. ඒක ගොඩක් හොඳයි. නමුත් මම හිතන්නේ manufacturers producers designers හැමෝම මේක ගන්න ඕන ටිකක් ඊට වඩා ගැඹුරු විදිහට. මොකද්ද මේ කොවිඩ් එකෙන් අපිට හම්බෙන මෙසේජ් එක කියලා කියන්නේ අපිට ඇත්තටම අපිව මේගොල්ලෝ ගෙවල් වලට හිර කෙරෙව්වා මේ කොවිඩ් එක. ඒක ඒ එන්වයරන්මන්ට් එක කරේ එන්වයරන්මන්ට් එකට බෑ කරන්න බැරි හින්දා. එන්වයරන්මන්ට් එක අපි මෙහෙම පාවිච්චි කරන් ගියා නම් අපිට මෙහෙම මේ අමුද්‍රව්‍ය නැති වෙනවා. අපේ ක්ලයිමේට් එක අපි ගත්තොත් අවුරුදු 10කට ඉස්සෙල්ලා අපි ගත්තොත් අපිට එළිය බහලා ගියාට වඩා දැන් ගොඩක් මහන්සි. ඇයි රස්නේ වැඩි හින්දා. අපි මේ අර පොඩි ඩීටේල් එක මං හිතන්නේ අපි අර ප්‍රායෝගික
මේකේ ප්‍රායෝගිකත්වය අපි ඇඟට ගන්න ඕනේ යම්කිසි දෙයක් නිර්මාණය කිරීමේදී. ඉතින් මම හිතනවා අපිට ගොඩාක් ඒ පැත්තෙන් ගොඩාක් එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් මේ අවුරුද්දේ. මම හිතන්නේ ගොඩක් වෙනස්කම් සිදු විය යුතුයි යම්කිසි මැනුෆැක්චරර් කෙනෙක් නම් කොහොමද මේ වෙනස් වීම නව විදිහකට new thinking basically ඔව්. කොහොමද මේක මේ අලුත් විදිහට බලන්නේ. අපි ගොඩක් වෙලාවට ගත්තේ අර පොඩි පොඩි ටිප්ස් ටික තමයි. ඔව්. ඒක තමයි මම දැක්කේ. මම හිතනවා අපි ඉතනින් ඔබ්බට ගිය ෆේස් මාස්ක් එකෙන් 1 මීටර් ඩිස්ටන්ස් එකෙන් වර්ක් ෆ්‍රොම් හෝම් එකෙන් ඔබ්බට ගිය ජීවන රටාවකට සරිලන විදිහට නව උත්පාදනය සිදු කළ යුතුයි කියන එක. සිදු කළ යුතුයි. හරි. දැන් මේ ඇත්තට මේ COVID-19 ප්‍රශ්නයත් එක්කම අපිට සෑහෙන බරපතල සමාජාර්ථික වෙනස්කම් රාශියක් සිද්ධ වෙලා තියෙනවා ලංකාවේ වගේම ලංකාවේ එළියෙනුත්. ඉතින් මේ හැම දෙයකටම ඉනෝවේෂන් එහෙම නැත්නම් මේ නවෝත්පාදනය කියන දේ සෑහෙන වැදගත්. දැන් මම ආයිසරයි බිස්නස් ප්‍රශ්නයකට ගියොත් තමයි ජහන් එක්ක දැන් ඇත්තට මේක මේ තමයි අද දවසේ අපේ අවසාන ප්‍රශ්න වටේ. ජහන්ගේ එතකොට අවසාන ප්‍රශ්නේ එන්නේ COVID-19ත් එක්ක ඇතිවෙච්ච පීඩනය හමුවේ තමන්ගේ ව්‍යාපාරය වෙනස්කම් අනිවාර්යෙන් සිද්ධ කළ යුතු. ඒ වගේම නවෝත්පාදනයන් අනිවාර්යෙන් සිද්ධ කළ යුතු. යම්කිසි ව්‍යවසායකයෙක් ඉන්නවා නම් ඒගොල්ලොන්ට ඒ සඳහා ඔබට දෙන්න පුළුවන් උපදෙස් මොනවාද? ඔව් පළවෙනි දේ තමයි ආලෝක මිනිස්සුන්ගේ ඒ එන්වයරන්මන්ට් එක ගොඩාක් වෙනස් වුණා මං හිතන්නේ ගිය අවුරුද්දේ. ඔව්. ඒ COVID-19ත් එක්ක ඒක බොහෝ දුරට අපේ ජීවිත කාලේ කවදාවත් අපි මේ අත්විඳලා නැති දෙයක් තමයි අපි අපිට මුහුණ දෙන්න උනේ. ඉතින් මං හිතන්නේ පළවෙනි දේ තමයි අපි දැන් කොහොමත් අපි කන්සියුමර් නැත්තම් අපි කස්ටමර් ගැන අපි අවබෝධයක් තියෙන්න ඕන එක වැදගත් කියන එක අපි දන්නවා. හැබැයි මේ අවස්ථාවේදී අපි තව ඇනලයිස් කරලා බලන්න ඕන කොහොමද ඒ කන්සියුමර් ආර්ථික මට්ටමින් විශේෂයෙන් ආර්ථික මට්ටමින් එතකොට මානසික මට්ටමින් රයිට් එන්නේ ඒ වලින් කොහොමද ඉෆෙක්ට් වෙලා තියෙන්නේ කියලා. මොකද දැන් ඔයගොල්ලෝගේ කස්ටමර් ප්‍රොෆයිල් එකක් ඔයගොල්ලෝ ව්‍යවසායකයෙක් හැටියට හදා ගන්නවා. මගේ ප්‍රොඩක්ට් එක මෙන්න මේ කස්ටමර් ප්‍රොෆයිල් එකට තමයි හරියන්නේ. දැන් මේ චැලෙන්ජස් හින්දා ඔයගොල්ලෝගේ කස්ටමර් ප්‍රොෆයිල්ස් ගොඩක් වෙනස් වෙලා තියෙනවා. මට ඒක ගැරන්ටි කරන්න පුළුවන්. බොහෝ දුරට 80%ක් 90%ක්ම මේ කස්ටමර් ප්‍රොෆයිල්ස් වෙනස් වෙලා තියෙන ඒගොල්ලන්ට තියෙන මේ ප්‍රෙෂර්ස් හින්දා. ඉතින් ඔයගොල්ලන් ඒවා ආයෙ රීඑවැලුවේට් කරලා ගන්න ඕන. ඉස්සෙල්ලා ලොනාලි කිව්වා වගේ ඔයගොල්ලන්ගේ බිස්නස් මොඩල් එක නිව් නෝමල් එකට හරියන විදිහට ඔයගොල්ලන් චේන්ජ් කර ගන්න ඕන. ඉතින් ඒකට අර මම හැමදාම හැම වෙලෙම කියන වගේ කස්ටමර්කින් ගන්න ෆීඩ්බැක් එක තමයි උතන්ට නම්බර් 1 ප්‍රයොරිටි එක වෙන්නේ. දෙවෙනි දේ තමයි ඔයගොල්ලන් ව්‍යවසායකයෙක් හැටියට ගොඩක් වැදගත් වෙන්නේ දැන් ඉනෝවේෂන්ස් කරන්න ඕන රයිට්. ඒ වගේ දේවල් ඔයගොල්ලෝ ඕගනයිසේෂන් එක ගන්න ඕන. හැබැයි පළවෙනි දේ තමයි ඔයගොල්ලන්ට ටීම් එකක් ඉන්න ඕන, ස්ටාෆ් එකක් ඉන්න ඕන. ඒ ස්ටාෆ් එකේ සැලරිස් ගෙවන්න ඕන රයිට්. ඔයගොල්ලෝගේ රෙකරින් එක්ස්පෙන්සස් තියෙනවා, රෙන්ට් තියෙනවා නම් එහෙමයි, අරවා තියෙනවා නම් මෙහෙමයි. ඉතින් එන්න ඒක කව කරන විදිහේ මොඩල් එක ඉස්සලාම ඔයගොල්ලන් පළවෙනි ප්‍රයොරිටි එක තමයි. ඔයගොල්ලන් එම්ප්ලොයිස්ලා ටික තියාගෙන අඩිය කපන්න නැතුව දිගටම ගෙනියන්න පුළුවන් නම් ඔන්න ඕක තමයි පළවෙනි මම හිතන්නේ පළවෙනි හර්ඩල් එක. ඉතින් ඒකට ඉනෝවේට් කරන්න ඕන නම් ඉනෝවේට් කරන්න අවශ්‍යයි. හැබැයි පළවෙනි ફોකස් එක වෙන්න ඕන එන්න ඒක. අනිත් එක තමයි අපේ ප්‍රොඩක්ට් එකට සමහරලාට අර කන්සියුමර්ගෙන් ෆීඩ්බැක් ගත්තන් පස්සේ වෙනස්කම් කරන්න සිදු වේවි. රයිට්. ප්‍රොඩක්ට් එකට විතරක් නෙමෙයි ඔයගොල්ලෝගේ බිස්නස් මොඩල් එකටම. දැන් මම හිතන්නේ මම විශේෂයෙන් තිබ්බ මගේ වීක්නස් එකක් තමයි කලින් එන්ටර්ප්‍රෙනර් කෙනෙක් පටන් ගන්න කාලේ මම ප්‍රොඩක්ට් එකට ගොඩක් ඇටැච්ඩ්. කියන්නේ ඉමෝෂනලි ඇටැච්ඩ්. එහෙම වෙලා බෑ එන්ටර්ප්‍රෙනර් කෙනෙක් හිටියේ වුණාම. ඒ වාගේ ලර්නින්ග්ස් වලින් පුළුවන් වෙන්න ඕන ප්‍රොඩක්ට් එකක් ෂට් ඩවුන් කරන්න. දැන් ඒක ගොඩක්ම වැදගත් දෙයක් ව්‍යවසායකයෙක්ට ඒ ප්‍රොඩක්ට් එකෙන් නැත්නම් ඒ සර්විස් එකෙන් ඔයාට ROI එකක් නැත්නම් රිටර්න් එකක් නැත්නම් ඒක නවත්තන්න දැනගන්න ඕන. බ්‍රාන්චස් 6ක් උදාහරණයක් තියෙද්දි බ්‍රාන්චස් දෙකක් ප්‍රොෆිටබල් නැත්නම් අපි දෙකක් වහන්න පුළුවන් වෙන්න ඕන. අපි ඒක කළා නැහැ තාම. ඉතින් අර එන්නේ ඒ ability එක, the ability to accept failure කියන එක. ඉනෝවේෂන්ස් කරද්දී ගොඩක් වැදගත් වෙනවා. මොකද අපි එකක් නවත්තලා ඊළඟ එකට මූව් වෙන්න පුළුවන් වෙන්න ඕන. ඉතින් ওই ටික තමයි මට මම හිතන්නේ ආලෝක කියන්න තියෙන්නේ. හරි. ඇත්තට මේක ජහන් කියපු දේවල් සෑහෙන වැදගත්. ඒත් මෙතන මම අනිත් අධ්‍යයනවලදීත් මේක හුඟක් වෙලාට මතක් කරා මේ don't fall in love with the solution, fall in love with the problem. අනිවාර්යයෙන්ම. ඒක සෑහෙන වැදගත්. මේ මොකද අපිට හුඟක් වෙලාට වෙන්නේ අපි සොලියුෂන් එකක් හදලා ඊට පස්සේ සොලියුෂන් එකට ගැලපෙන විදිහට ප්‍රශ්නයක් හොයන්න යනවා. එහෙම නෙවෙයි වෙන්න ඕනේ. ඒ කියන්නේ ඉස්සෙල්ලා ප්‍රශ්නේ හරියට තේරුම් ගන්න ඒකට ගැලපෙන විදිහට සොලියුෂන් එකක් දෙන එක. ජහන් කිව්වා වගේ සොලියුෂන් එක හරියන්නේ නැත්නම් ඒකට අපි ඊට පස්සේ හිතන්න ඕනේ හරි මොන වගේ සොලියුෂන්ස් අපිට ගේන්න පුළුවන් කියලා. දැන් මේ
ලොනාලි දැන් ඕගොල්ලෝ කරන්නේ අප්සයික්ලින් ඊට පස්සේ ඒ වගේම තව එකක් මේ ඉනෝවේෂන් සෑහෙන ඕගොල්ලෝ පාවිච්චි කරන ඕගොල්ලෝ කරන දේවල් වලට. අපිට කලින් අධ්‍යයනයකදී අපිත් එක්ක එකතු වෙච්ච අපේ සම්පත්දායකයෙක් කිව්වා මෙහෙමයි 2050 වෙනකොට මුහුදේ ඉන්න මාළුන්ට වඩා මුහුදේ තියෙන ප්ලාස්ටික් ප්‍රමාණය වැඩි වෙයි කියලා. දැන් මේ වගේ දේවල් සෑහෙන බරපතල ප්‍රශ්න. මේවා ගැන කවුරුත් වැඩි හිතන්නේ නැති දේවල්. දැන් මේ ඉනෝවේෂන්ස් නවෝත්පාදනය තිරසාර භාවයට එහෙම නැත්නම් සස්ටේනබිලිටි වලට ගැලපෙන විදිහට පෘථිවියට වඩා හොඳ බලපෑමක් කරන විදිහට අපි කරන්නේ කොහොමද? හොඳ ප්‍රශ්නයක්. මම හිතන්නේ මේ අපි මම House of Lonali ආයතනයෙන් සම්බන්ධයෙන් ගත්තොතින් අපි මේ සස්ටේනබිලිටි කියන එක අපේ මේන් වැලියු එකක්. ඔව්. නමුත් මේක පිටිපස්සේ අපි දුවන දෙයක් හැමතිස්සෙම. අපි හැමතිස්සෙම අහන ප්‍රශ්නයක් හරි අපි භාණ්ඩයක් නිර්මාණය කරනවනේ ඇයි මේ අර මම මුලින් කිව්වා වගේ ඇයි තවත් ඇඳුමක් ඕනේද? අපි ඇත්තටම අර වේස්ට් භාවිතා කිරීම තුලින් කරන ඉම්පැක්ට් එක තමයි එතනදී කරන්නේ. අපි ඊට පස්සේ කල්පනා කරා හරි මෙහෙම ඇඳුම් නිර්මාණය කරලා ඔහොම ඇඳුම් ගන්නවා නම් මේවා කොහෙද end up වෙන්නේ? ඉතින් ඒ ප්‍රශ්නේ අර හැමතිස්සෙම ප්‍රශ්නේ බලලා අපි මේ ප්‍රශ්නේ බැලුවම අපිට හිතුණා හරි අපි අලුත් සොලියුෂන් එකක් ඉන්ට්‍රොඩියුස් කරනවා. මේක තමයි ඇත්තටම දැන් අර ප්‍රොඩක්ට් ඉනෝවේෂන් එකෙන් ඔබට යනවා දෙක එකට යන්න ඕන දෙයක්. සර්විස් එකත් එක්ක හැමතිස්සෙම එකතු වෙනවා. දැන් අපි ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා අපේ ඇඳුම් අපි නැවත බාර ගන්නවා. අපේ කස්ටමර් වෙනුවෙන් අපි ඒ රෙස්පොන්සිබිලිටි එක බාර ගන්නවා. ඒක ගිහිල්ලා කුණු ගොඩක කවදාවත් තියන්නේ නැහැ කියලා. මම මුලදී කිව්වා අපේ වැලියුස් ටික ඔක්කොම මේ ඇඳුමේ තියෙන්නේ. මම ආස නැහැ ඒක ගිහිල්ලා ඒක අහක යනවාට. ඉතින් කොහොමද මේ වැලියුස් ටික අපි ආපහු තව ඒක ප්‍රයෝජනයට ගන්න කියන එක. එක්ක ඒකේ ලයිෆ් ස්පෑන් එක දික් කරගන්න ඕනේ, එක්ක රීපර්පස් කරන්න ඕනේ. අපි අලුතෙන්ම ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා ස්පෙෂලි අපේ කිඩ්ස් කලෙක්ෂන් එකත් එක්ක. මොකද පොඩි ළමයි ඉක්මනට ග්‍රෝ වෙනවා. ඒ සෙග්මන්ට් එකට අපි ඒගොල්ලෝගේ ඇඳුම් නැවත බාර ගන්නවා. මේ නැවත බාර ගන්න ඇඳුම් අපි හොඳම ක්වොලිටි එකේ නම් අපි රීසෙලින් වලට සෙකන්ඩ් හෑන්ඩ් සෙලින් ඒ concepts ඔක්කොම ගෙනා මේවා සමහරට අහලවත් නැති දේවල් වෙන්න පුළුවන්. නමුත් මේවා දැන් එන කාලේ අවශ්‍ය කාලේ. ඊට පස්සේ ඊළඟට ඇඳුමක් මහලා තියෙනකොට ඒක එච්චර වැලියු එකක් තියෙද්දි ඒක තව එක්කෙනෙක්ට අඳින්න පුළුවන් තත්ත්වයක නම් අපිට ඩොනේට් කරන්න පුළුවන්. නැත්නම් අපි ඉන්නවා අප්සයිකල් කරන්න. අවසාන වශයෙන්. ඉතින් මේ තුනම අපිට කරන්න පුළුවන්කම තියෙද්දි අපි ඒ වගේ දෙයක් ඉන්ට්‍රොඩියුස් කරලා දුන්න සස්ටේනබිලිටි. අපි කියන්නේ අර ප්‍රොඩක්ට් එකම විතරක් නෙමෙයි අපි හිතන්නේ අපි ප්‍රොඩක්ට් එකේ අවසාන වශයෙන් අපිට මේක දැන් මේ ඉනෝවේෂන් එකයි සස්ටේනබිලිටි එකයි ගැන කතා කරන්නේ මේ හොඳම එක්සැම්පල් එක තමයි අපි අවුරුදු 70ක් 100කට උදදී ඇයි මේ ප්ලාස්ටික් බොටල් එකක් නිර්මාණය වුනේ. හරි නැත්නම් පොලිතින් බෑග් එකක් නිර්මාණය කරේ. මොකද අපි ඊට ඉස්සෙල්ලා අපේ අම්මලා වීදුරු බෝතලේ අරන් පත්තරේ බෑග් එක අරන් තමයි කඩෙන් එළියට එන්නේ. ඒ දෙකේ තියෙන යම්කිසි ප්‍රශ්න නිසා තමයි අපි කියමු වීදුරු බෝතලේ කැඩෙනවා බර වැඩි ඒකින් හින්දා තමයි අපි ප්ලාස්ටික් බෝතලයක් ඉනෝවේට් කරේ. හරි. එතකොට පේපර් බෑග් එකකේ තියෙන ප්‍රශ්න ටික විසඳ ගැනීම තමයි අපි පොලිතින් එකක් නිර්මාණය කරේ. නමුත් අවුරුදු 70කට පස්සේ අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ මොකක්ද? ප්ලාස්ටික් සහ පොලිතින්. ඉතින් ඉනෝවේෂන් කියන එක හැමතිස්සෙම පොඩි දෙයක් හැටියට හිතන්න එපා. ඒක ස්ටේජ් එකක් නෙමෙයි. ඒක දැන් ඉනෝවේෂන් දිහා බලන්න ඕනේ ෆුල් සයිකල් එකක් හැටියට. ඉතින් ඒ ෆුල් සයිකල් එකක් හැටියට බලද්දි සස්ටේනබිලිටි කියන එක ඒ ඉම්පැක්ට් එක මොකක්ද කියන එක ඉනෝවේෂන් එකේ ගොඩාක් වැදගත් වෙනවා. රොනාලි බොහොම ස්තුතියි. අද අපි මේ ඉනෝවේෂන් ගැන කතා කරනකොට මේ සස්ටේනබිලිටි සම්බන්ධයෙන් අවසාන වශයෙන් ඔබේ ලැබිච්ච පිළිතුර සෑහෙන වැදගත්. ඉතින් මම ආයෙසරේ මතක් කරොත් එම අද අපි මොනවා ගැනද කතා කරේ කියලා. අපි අද කතා කරේ ස්ටාර්ට්අප්ස්. ඒ වගේම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර සඳහා නිෂ්පාදන හා සේවා නවීකරණය කරන්නේ කොහොමද? එහෙම නැත්නම් මේ ප්‍රොඩක්ට් ඇන්ඩ් සර්විස් ඉනෝවේෂන් කරන්නේ කොහොමද කියලා තමයි අද අපි කතා කරේ. ඉතින් අද අපිත් එක්ක එකතු වුණේ ජිහාන් විජේසිංහ ඒ වගේම ඩොනාලි රොඩ්රිගෝ කියන මේ අලුත් පරපුරේ ව්‍යවසායකයෝ දෙන්නේ. ඉතින් මේ අද අපි කතා කරපු දේවල් වලට අදාළ හැමදේම අපි බලාපොරොත්තු වෙන අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් ඔයගොල්ලන්ට ලබා දෙන්න. මෙතන මේ දැනුම ඒත් එක්ක මේ වෙබ්සයිට් සමහර දේවල් තියෙනවා. ඒත් එක්කම YouTube වීඩියෝස් වෙනත් විදිහේ වීඩියෝස් මේ හැම දෙයක්ම ඔයගොල්ලන්ට අපි නොමිලේම ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. මොකද අපිට අවශ්‍යතාවය තියෙන්නේ entrepreneurs. ඒ කියන්නේ ව්‍යවසායකයෝ එහෙම නැත්නම් entrepreneurs. එහෙම නැත්නම් මේ ව්‍යවසායකයෝ වෙන්න කැමති කට්ටිය. මේගොල්ලොන්ට අදාළ වෙන හැම කරුණු කාරණා සියල්ලක්ම දැනුම සියල්ලක්ම ඔබත් එක්ක ලබා දෙන්න. ඉතින් මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අද අපිත් එක්ක එකතු වුණාට ලොනාලිටත් ඒ වගේම ජෙහන්ටත් ඇවිල්ලියට බොහෝම වැදගත් කරුණු කාරණා සෑහෙන ප්‍රමාණයක් අපිත් එක්ක බෙදාදා ගත්තට. ඉතින් මම ඒත් එක්කම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අද අපිත් එක්ක රැඳී හිටපු අපේ
ප්‍රේක්ෂක ඔබ හැමෝටමත්. ඉතින් මේත් එක්කම මම මේ අධ්‍යයන අදින් අවසන් කරන්නට බොහෝ ඉසුමක් ලබා ගන්න. ඉතින් අපිත් එක්ක රැඳීට ඔබ හැමෝටම බොහොම ස්තුතියි. ආයෙත් මේ වගේම අලුත් අධ්‍යයනයකින් අපි ඔබත් එක්ක එකතු වෙන්න බලාපොරොත්තු වෙනවා. ඔබ හැමෝටම සුබ දවසක්.